Roh ini kau dan. Andri tu mah kiwa? Oh. Garu mandri tu mende. Anu eka uya tete. Mangga betul mage ngahan ne. Mage nama pavic kerala. Ashoka Priyanta. Amat itu mah. Mena mevi dihat kiri nama. Mama danne ne Rohini Kaviratna mantri tu mih satu tu keran ne kohomade kiri lah. Mata eka teri ne ne. Ya awas satu tu keran ne wena vidhiya kata wena kau ruhari inna wana eka keragan ne puluang. Itu kota. Obatuma Nalin Bandara. Nalin Bandara mantri tu mah obatuma langkat ayu la video eka dahala dunna hamu. Oh metana double meaning. Hemat tentang wena arte kim mea kian kila rahasia pilihan nat. Ayi obatuma ata khonda nette presid diye kian nawacane illa askar gan nettang ayinkar nawa kila. Garu mantri tu mah. Deng obatuma paleveni awastawa neve. Tissa kuti arachi mantri tu mah metana kian khotat obatuma tama yoi putuwe hiti. Insa mama mei garu sabahwe, gawurwe rakin, obatuma mei velawe tiranya gan, Ashoka Priyanta mantri tu ma, emati tu ma, kerupu prakashe pahediliu ma mei kiyadi, mei tu ma mei katagara ne mukad, mama sisir jayakodi, emati tu ma, itu ma maikya kan netu ama mei kakiuwa, itu kote mei parlimen tu mei vidhiat na yanne. Obatuma oye putuwe inne ke wedak neh ni oje khatana ek tuma. Garu garu. Ensa karuna kerala. Denti indua gan. Mandai garu mandi. Karuna kerala denti indua gan. Garu mandi tu mi obet tu mi ata hen netu eti evela eva kalab balai eva ke sadde ne dinsa mama evela awe obatumi kie na wacane ma. Garu raja mat tuma ata kile kuwa meko obatuma mona aramona kien dekwe enisa mata dani cividir obatumi kie wacane yam beradak eti kile hitun hindu tama mangi eke tuma ata matak kile kuwa meko. Tahu betul mah gan? Piyawar mukad degi aliti. Tuh mah, nenek piyawar neme mama mama ini tepasnya niatnya anu kulo betul mih sandahan karni vidieta me istawar niyo kulo uwa gan tiye tiye na niatnya anu kulo ane selesa kine kawang itu mada denun di latin. Ewa ke mih handsat bar taving wat keragan kine kat mama denun di latin. Iti ite wada metana karana tiye na dayak tiye na dikilo mama denu mat. Oh, Rohini Kumari mat. Deng, itu mah, eka illa askar gatte netang, apa tu mard tienu ane kriya marga agan. Ani maring. Iting eka keran? Iti eka kriya marga mang garu me sabah me nime dene kara. Makad nime dene? Nime dene kare garu me AI ati wicah sidhya sambandu CLU deval karna soil balla garu katana. Pariksha na kerala, eno kota me tu mah eka meet pasi uita wada devalu tuai. Oh, pariksh, bena makad do butu me apeksa. Api itu mah ke faud galiga jiwite wat? Hari, mama, api itu mah ke faud galiga jiwite wat? Itu mah satu tu keran ne faud kiri ne kewat? Api kata keran ne ane neh. Api minisung ke faud galiga jiwite api la wedak neh. Namut mama kiri nama. Meka faud galiga wa mata wetch. Apahasaak, hinsanaak. Hinda karuna kerala. Itu mah ke ek illa askar gan nora nattang ya wa? Parlimen tu yang sabah kebeng aing keran nora suspend keran nora ni. Jawab segera. Hari, bipaksa ne agatumat tu nang. Dengar dengar tu kata orang. Oh, abdul mar di lalatin mai ke? Mai ke di. Garu niujuk kata anak itu mana? Rohini Kaviratna Menteri itu mian betul. Rajya Parshu niujuknya kerana agamati waraya venuen uttre dulu. Mereka agamati tu mata maga kiri mak tila. Muka agamati tu maga ngahapu prasne katamai. Agamati tu maga uttre labadi ma. Delegate kerja, bimad deka tengkar. Insa agamati tu mautat mereka warga kini tiada. Mungkin agamati tu mungkin perbincangan juga. Ini agamati tu mungkin tayar mukarapu perbincangan, bohomo pahadili perbincangan. Dedah swisse januari masa, meirat bankolot noviti bin mohotak, corona covid noti bunu mohotak, wisrami kenge di mana apa galapan nanti bunu mohotak. Ewak ata Ranil Wickremesinghe agramaatte varaya ke. Maithripala Sirisena Janadhipati Varayage Raja, Api Hitupu Raja, Meka Kriyatma Kakarana Anakota, Dedaswisse Januari Maase, Dedas Dahaname Agabage, Andu Aapu Hati Karapude Tamai Veka Kapapuega. E Prashne Pilipanda Uttare Anakota, Daru Niyoja Katanaaketumani, Minna Mehema Keenwa, Agamati Varaya, Niyoja Nekarana Amati Varaya Minna Mehema Keenwa. Rohini Kaviratna Mantri Tumiya Satutukaranne Kohumada, Mata ekat terinnya. Eh mak ini nak kota, eh patte yam yam mayat, honda tera
kokhana lala hina wenawa meka ratama daragannata ona eka mama kiyanne eyawa satutu karanna vena vidihakata vena kawuru hari innawa nam eka karaganna puluwan e man obathumagen ahanna kemathi mokadda eken kiyanne eka amu pattabal wal kathawak ne kiyanne sudda singhalin kiyena nam me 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 sabaha garbe 105ක් වෙන්න පුළුවන් කාන්තා නියෝජනත්වය රටේ 152යි ඒක මේගොල්ලෝ දන්නේ නැහැ ඒක මේ ඔලොමොට්ටලෝ දන්නේ නැහැ ඉතින් ගරු නියෝජ්‍ය කතානායකතුමනි මං අහන්න කැමති ගීතා කුමාරසිංහ මැතිණියත් මේ සභාවේ ඉන්නවා ඉන්නවද ඉන්නවද කාන්තා අයිතින් වෙනුවෙන් ලොකු හඬක් නගන හොඳ ඇමතිවරියා මං අහන්න කැමති මොකද්ද එතුමිය කියන්නේ මේ අශෝක ප්‍රියන්ත ඇමතිවරයා කියනකොට රෝහිණි කවිරත්න මන්ත්‍රීතුමිය සතුටු කරන්නේ කොහොමද කියලා මට ඒක තේරෙන්නේ නැහැ. රෝහිණි මන්ත්‍රීතුමිය සතුටු කරන කතාව නෙමෙයි අහුවේ. මේ රටේ විශ්‍රාමිකින්ගේ වැටුප් කප්පාදුව ගැන. විශ්‍රාම වැටුප් කප්පාදුව ගැන. එයාව සතුටු කරන්න වෙන විදිහකට වෙන කවුරු හරි ඉන්නවා නම් ඒක කරගන්න පුළුවන්. ඉතින් මම කියන්න කැමති අවසාන වශයෙන් කරු කතානායකතුමනි බ්‍රාහ්මණෙක්ද වසලෙක්ද කියලා තීන්දුව වෙන්නේ උපැත්තෙන් නෙමෙයි ක්‍රියාවෙන් නජච්ඡා වසලෝ හෝති නජච්ඡා හෝති බ්‍රාහ්මනෝ කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රාහ්මනෝ අද ඇමතිවරයා හොඳටම පෙන්නවා තමන් බ්‍රාහ්මණෙක්ද නොම්බර් එකේ වසලෙක්ද කියන කතාව හොඳයි බොහොම සරි කරු රෝහිණි කුමාරේ ගරු මන්ත්‍රීතුමිය මූලාසනයේ හැටියට මම ඔබතුමියට දැනුම් දෙනවා මූලාසනයේ පැහැදිලිවම ඔබතුමියට කිසිදු අසාධාරණයක් කරන්න සූදානමක් නැහැ මට ඒ වෙලාවේ නිරීක්ෂණය වෙච්ච වචනේ මම ඍජුවම ගරු ඇමතුමාගෙන් ඇහුවා මම ඒ වෙලාවේ එනිසා ගරු ඇමතුමා ඒ පිළිබඳව ගරු විපක්ෂ නායකතුමත් නැත් දීක විවාදයක් කරගන්න එපා මේ අපි ඔව් ක්‍රියාල ඇමතුමා නියෝග 90 ඒ වගේම බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තු සම්ප්‍රදාය 90 ඔබතුමාට වගකීමක් තියෙනවා ඒ අසභ්‍ය වචනේ එතුමාට ඉල්ලාස් කරගන්න කියන්න එහෙම විඩ්‍රෝ ඒක කියන්න හදන්න දෙන්නේ නැහැ නේ ඔබතුමාලා දැන් ඔබතුමා ඔබතුමා කියන්නේ දැන් හතර බං ගද්දී බැන්න හතර බං ගද්දී මන්ත්‍රීතු වෙන්නේ බැන්න ඒකට මොකද්ද දෙන විසඳුම හතර බං ගද්දී මේ මේ රෝයිනි මන්ත්‍රීතු පිට අපහාස කරුවා එහෙම අපහාස කරලා යන්න බෑ ඔබතුමා කියන්නේ ඔබතුමාට කියන්න බෑ මේ මම හෙඩ්රාඩ් එකෙන් කපනවා කියලා. ඒක හරි කතාවක්ද? නෑ ඒක මේ පනතේ විස්තරණිය ඔයගොල්ලෝ තියෙන දැන. ගරු මේ ගීතා කුමාරසිංහගේ ගරු රාජ්‍යමත්තුමිය. ගරු විපක්ෂ නායකතුමනි ඔබතුමා මගේ නම සඳහන් කරා. ඒ වගේම මේක කාන්තාවන්ට අදාළ ප්‍රශ්නයක් නිසා ඇත්තටම අපි සියලු දෙනාටම සංවේදී ප්‍රශ්නයක්. මම ඉන්නේ ආණ්ඩු පක්ෂේ නමුත් මම මෙතෙන්දී බහිනවා මේ කාන්තාව කියන චරිතය ළඟට මම මේ ප්‍රකාශය කරපු ගරු ඇමතිතුමාගේ අසලින්ම සිටින කෙනෙක් එතුමාට කලින් ගරු රෝහිණි කවිරත්න මැතිණිය ඉතාම පැහැදිලිව කිව්වා එතුමිය සතුටු වෙන්නේ නැහැ කියලා. ඒ සතුටු වෙන්නේ නැහැ කිව්වම පළවෙනි එක විතරයි මම මේ කියන්නේ සතුටු කරන්නේ කොහොමද දන්නේ නැහැ කියන එක හරි. කාලවාද කොහොමද එවැනි දේවල් මම අනුමත කරන්නේ නැහැ කවුරු කිව්වත් ඒක කිසියම් කාරී තත්ත්වයකට අසභ්‍ය නමුත් අර මුලින් කිව්ව එක එතුමා ලස්සනටම කිව්වා මම දන්නේ නැහැ කොහොමද සතුටු කරන්න කියලා ඒක සිංහල භාෂාවේ තියෙන වචනයක් ඒක හොඳ දෙයක් නමුත් කාලවාද කොහොමද ඒ කතාවල් ටික තරමක් නෙවෙයි මං හිතන්නේ කාන්තාවක් හැටියට කිසි කෙනෙකුට ගැලපෙන්නේ නැහැ පාර්ලිමේන්තේ සස්පෙන්ඩ් කරලා වෙනමම සාකච්ඡා කරලා ඒ කියපු දේවල් හොයලා බලලා අජර්න් කරලා ඉන්න ඔබතුමාලා තීන්දුවක් ගත්තා එතකොට ඒ වෙලාවේ එහෙම කරන්නත් මේ වෙලාවේ රෝහිණි කවිරත්න මැතිණියට මේ විදිහට සලකන්නත් ඔබතුමා කියන්න ඕනේ නැහැ මේ එක්ස්පන්ජ් කරන්න කියලා හෑන්ඩ්සාඩ් එකෙන් ඒක මුළු රටටම ගිහිල්ලා ඉවරයි ඒක ලයිව් ටෙලිකාස්ට් කරලා ඉවරයි ස්ථාවරණිය ඔයගොල්ලෝ තියෙන දේ මම කියන්න ඕන නේ ඉතින් ආයේ ඉවත් කරන්න දෙයක් නැහැ මෙතුමියගේ කීර්ති නාමයට හානි වෙන ආකාරයට අර අසමත් ජාති ප්‍රකාශය කරා රටේ ගියට මුලාසනේ කිව්වොත් විතරයි ඉස්සර මම ඔබතුමාට කියන්න කැමති කරුණා කරලා ඒ වසල ප්‍රකාශය කරපු වසලයට තීන්දුවක් ගන්න
Karu Raja Matuma Abutumata Megana ඒ වචනය ගැන සම් පැහැදිලි කිරීමක් කරන්න අවශ්‍යද? ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේ ප්‍රශ්නෙකට උත්තරයක් දීමේදී ඇතුණු දෙබසක් අරන් මේ වැදගත් උත්තරීතර පාර්ලිමේන්තුව මෙච්චරම දුරට අවභාවිතා කිරීම පිළිබඳව මම ඇත්තටම කනගාටු වෙනවා. ඒ වගේම මේ ප්‍රශ්නෙට උත්තර හදලා එවන්නේ අපේ අමාත්‍යංශවල ලේකම් සහාය නිලධාරි. අපි මේ පිළිබඳව මාත් විශේෂයෙන්ම මගේ අමාත්‍යංශේ ඉතින් මට අවස්ථාව දුන්නොත් පැහැදිලි කරන්න පුළුවන්. ඒතර මේ අමාත්‍යංශේ ඉතාමත් විනිවිදභාවයෙන් පේන අමාත්‍යංශය මගේ අගමැතිතුමත් මගේ ජානක වක්කුමරු රාජ්‍ය අමාත්‍යතුමත් අපි තුන්දෙනා ඉදිරිපත් වෙලා එකතු වෙලා තමයි මේ ප්‍රශ්නෙකට උත්තරයක් ගේන්නේ. ඒක ගරු අගමැතිතුමා මේ ප්‍රශ්නෙට උත්තරේ ලබා දෙද්දී අපේ සහෝදර මන්ත්‍රීතුමියා කිව්වා අගමැතිතුමාගේ උත්තරේට සතුටු වෙන්න නැහැ කියලා. අගමැතිතුමා රාජ්‍ය අමාත්‍යතුමාට ඒ උත්තරේ අතුරු ප්‍රශ්න වලට උත්තර දෙන්න අවස්ථාව ලබා දුන්නා. ඒ අවස්ථාවේදීත් කිව්වා රාජ්‍ය අමාත්‍යතුමා මගේ ඒතුමිය කනගාටු වෙනවා කිව්වා මං ගැන. ඒතුමිය මං ගැන කනගාටු වෙනවා කිව්වා. ඒ වගේම මගේ ප්‍රශ්නට උත්තර මගේ උත්තරේට සතුටු වෙන්නෙත් නැහැ කිව්වා. ඒතර අමාත්‍යංශය අපිට ලැබිලා තියෙන පිළිතුරු අපි ලබලා දීලා ඒ ලබලා දෙන පිළිතුරට മന്ത്രി തുമേക്കോ തുമിയක් සතුටු නොවීම ඒක අපිට කරන්න දෙයක් නැහැ. ඉතින් මගේ අදහස අර්ථය සත්භාවයෙන්ම මම කිව්වේ මොකද ප්‍රොවිනි කවිරත්න මන්තුමේ මේ ස්වභාවය දැන් කොයි විදියට කතා කරත් මම බොහොම කැමති සහෝදර මන්තුමියක් අද උදේත් අපි දෙන්න අක්කේ මල්ලියෝ කියලා කතා කරලා ආවා. එහෙම කෙනෙකුට කවමදාක්වත් ওই විදිහට මම අසත්භාවයෙන් කතාවක් කරන්නේ නැහැ. මේ නැගිටින්නෙත් ඔබතුමිය මට නැගිටින්න කියපු නිසා දැනටත් එතුමියගේ මේ ප්‍රකාශයෙන් පස්සේ සිදු වුණු සමහර ප්‍රකාශයන් නිසා අපි දෙන්නගේ හිත පළුදු වෙන්න පටන් ගන්නවා. ඒ වගේම අපේ විපක්ෂ නායකතුමත් මම ගරු කරන මේ ගරු දේශපාලන නායකෙක් එතුමයි කටිනුත් මං කිව්වට වඩා අවස්ථා ගන්නවක මේ ස්වභාවය අද මං ගැන විවේචනයන් සිද්ධ වුණා. හැබැයි එහෙම ඔබතුමා දැන් මේ වෙලේ තීන්දුවක් ගන්නව නම් මේ සභාව තුළ හැන්සාට් කියවලා බලලා එහෙමනම් ඒ සියලුම සමස්ත කාරණාවට ලක් කරන්න ඕන. හැබැයි එකක් මේ සභාව මං හිඳ තවත් දුරට ප්‍රශ්නයක් විදියට ඉස්සරහට යනවා නම් සත්භාවයෙන්ම මම කිව්වේ මේ ප්‍රශ්නෙට සතුටු මේ ප්‍රශ්නේ තමයි අපේ පිළිතුර මේ ප්‍රශ්නට අහපු ඒකට සතුටු කරන්න වෙන ක්‍රමයක් මට තේරෙන්නේ නැහැ කියන කිව්ව මිසක් මං ඊට වෙනත් අර්ථයක් කිව්වේ නැහැ. හැබැයි ඒ අර්ථයේ වෙනත් විදියකට ඕනම වචනයක අර්ථ දෙකක් ව්‍යංගාර්ථ තියෙනවා අර්ථයන් තියෙනවා සහ හිතා ගන්න පුළුවන්. ඒ මත විපක්ෂයේ මේක අරගෙන මොනවා හරි ක්‍රමයකට වෙනත් අර්ථයක් ගොඩනගලා ගරු මන්ත්‍රීතුමීට අපහස්තාවයක් සිදු වුණා නම් මම නිසා ඒක වෙනම කාරණාවක් ඒ පිළිබඳව මට හිතන්න පුළුවන්. හැබැයි මම සත්භාවයෙන්ම මේ කාරණාවේදී මේ ප්‍රශ්නෙට උත්තරයක් ලබා දීම ඊට වඩා දෙපැත්ත කැමෙන කතාව විපක්ෂෙදී අපි පිළිතුරු දෙද්දී අද දවසේ අපිට ආවා. හැබැයි අපිට විපක්ෂර දේශපාලනය කරන්නත් අපිට දේශපාලනය නොකරන්නත් අයිතියක් නැහැ නියෝජ්‍ය කතානායකතුමනි. ඒ නිසා අපිටත් දේශපාලනය කරන්න අවස්ථාව තියෙනවා. අපිත් මේ ආණ්ඩුව රැක ගැනීම සහ අපේ අමාත්‍යංශ රැක ගැනීම සහ අපේ අමාත්‍යංශයේ තියෙන ඒ ස්තරයන් රැක ගැනීමට බැඳිලා ඉන්නවා. ඒ නිසා මගේ කතාව ඉතාමත් පැහැදිලිව සත්භාවයෙන් මම කියනවා චමින්ද අපේ මන්තුමා ළඟ ඉන්නවා රෝහිණි කාරණත් මන්තුමී ඉන්නවා. ඒ අය මේ වෙනේ මොන විදිහට මේ මොහොතේ පෙනී හිටියත් මගේ සහෝදර මන්ත්‍රීවරු කවමදාක්වත් ඒ දෙන්න වෙනුවෙන් දෙපැත්ත කතන කතාවක් මම සභාවක කියන්නේ නැහැ. ඒව වගකීමෙන් කියන්නේ ඒ අයට මේ දැන් මම එක ගමනයි කිව්වේ. මේක පෙරල මේක උන කී ගමනක් කියනවනේ මේ සභාව තුන. ගරු විජේදාස රාජපක්ෂ මහත්මයා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි අපි දැක්කා මේ පාර්ලිමේන්තුවේ සිටින ආණ්ඩු පක්ෂද විපක්ෂද කියලා බේදයකින් සොරි ඔව් ගරු අගමැතිතුමා තව එක ප්‍රශ්නයක් තියෙනවා ඒක අහනවද මේ ප්‍රශ්නේ විසඳලා ඉන්න මම බැලුවේ ඒ ප්‍රශ්නේ අහනවද දන්නේ නැහැ මේ මේ ප්‍රශ්න ඇති කරගෙන කෑගගහ ඔය ප්‍රශ්න වලට උත්තර දුන්නට කාටවත් ඒක ඇහින්නෙත් නැහැ කාටවත් තේරෙන්නෙත් නැහැ සුදසන් දෙවිතිය මන්ත්‍රීමා පැමිණෙන පාර්ලිමේන්තුව වැදගත් සභාවක් බවට පත් කරගෙන ඔබතුමාගේ යුතුයකමක් හොඳයි ඒකට සහාය දීම අපේ වගකීමක් දැන් කැටියෙන් පිළිතුර එතකොට පහුගිය මේ විනාඩි කිහිපය භාගයක විතර කාලය තුල මේ පාර්ලිමේන්තුව තුල සිදුණු එකම දේ තමයි මේ රටේ ජනතාවට මේ පාර්ලිමේන්තුව ඉතාමත්ම අප්‍රසන්න තත්වයක් ජනතාවට වැඩක් නැති තත්වයක් කියන තත්වයට ඔප්පු කරන්න කටයුතු සිද්ධ වීම. එතකොට මේ ගරු රෝහිණී කවිරත්න මැතිණියගේ ප්‍රශ්නයට
ගරු ප්‍රියන්ත අශෝක අමාත්‍යතුමා දුන්න පිළිතුරේදී අර ගරු ගීත කුමාරසිංහ මැතිනි කිව්වාගේ ඒ පිළිබඳව මුල් කොටසේ ගැටලුවක් නැහැ. හැබැයි අනිත් කොටසේදී එතුමාගේ ප්‍රකාශය අපිට අනුමත කරන්න බෑ. ඒක ගැළපෙන්නේ නැහැ. එතුමාගේ අතින් ඒක යම්කිසි වැරැද්දක් වුණා. ඒක නිසා එතුමාට ඔබතුමාටත් වගකීමක් තිබුණා කියන්න එතුමාට ඒක නිවැරදි කරගන්න කියලා එතුමාටත් යුතුයකමක් තිබුණා ඒක නිවැරදි කරගන්න. එහෙම කරානම් කාගේත් ගෞරවය රැකෙනවා. එහෙම වුණෙත් නැහැ. එතකොට ගරු කතානායකතුමනි නියෝජ්‍ය කතානායකතුමනි ඔබතුමා ඒ වගේ අවස්ථාවකදී කතානායකතුමා එනකන් ඉන්න ඕනත් නැහැ. කතානායකතුමාගෙන් අහන්නත් උවමනාවක් නැහැ. ඔබතුමාට තියෙන්නේ කතානායකතුමාගේ බලතල ඔය වාසනේ වාඩි වුණාට පස්සේ. ඔබතුමා ඍජු ලෙස ඒ වෙලාවෙම එය කපා හරින්න නියෝගයක් දීලා මේ ප්‍රශ්නේ අවසන් කරන්න තිබුණා. ඒ නියෝගය කරා. ඒ වගේම ඔව් කරු කතානායකතුමනි මම මේ කිසිම පාර්ශවයකට නෙමෙයි මම කතා කරන්නේ මේ පාර්ලිමේන්තුවේ මුළු රටේම තියෙන ජනතාව වෙනුවෙන් මේ පාර්ලිමේන්තුවේ ගෞරවය රකින්න ඕන නිසා. එතකොට දැන් එතුමා වැරද්දක් කරා වුණා. එතකොට ඒ වැරද්දට වඩා බරපතල වැරදි ගණනාවක් ඒකම සිද්ධ වුණා. එතුමාට බල්ලා කියලා කතා කරා. කිව්වනේ. එතකොට පරබල්ලා කියලා කතා කරා. විපක්ෂය කතා කරා කවුරු හරි. එතකොට වසලයා කියලා කිව්වා. එතකොට තවත් ඔලමොට්ටලයා කියලා කිව්වා. මේව පාර්ලිමේන්තුවේ පියන් කෙනෙක්වත් කතා නොකළ යුතු වචන. මම මේ කියන්නේ මම කා පුජ්‍යලෙක් ඉලක්ක කරලා නෙවෙයි. පාර්ලිමන්ටරි ලැන්ග්වේජ් යන අන් පාර්ලිමන්ටරි ලැන්ග්වේජ් යන අපි මහලුකට දේශනා දෙනවා. එතකොට එමෙතුමා වැරද්දක් කරා අපි පිළිගමුකෝ. හැබැයි ඉතින් එතුමාට මේ පාර්ලිමේන්තුව ඇතුළේ එතුමා වසලයා කියනවා නම්. එතකොට එතුමා පරබල්ලා කියනවා නම්. එතකොට ඒක හරිද? ඒක හරිද? මේක මේ පක්ෂේද? මේක විපක්ෂේද? මේක යාළුවෝද අක්කයි මල්ලි කියලා කතා කරනවද කියලා ප්‍රශ්නයක් නෙවෙයි. මේ රටේ ජනතාව බලාගෙන ඉන්නවා. මුළු ලෝකෙම ජනතාව බලාගෙන ඉන්නවා මේ පාර්ලිමේන්තුවේ මහජන නියෝජිත කොහොමද හැසිරෙන්නේ කියලා. ඒකෙදි ආණ්ඩු පක්ෂ කෙනෙක් වැරදි විදිහට හැසිරුණත් ඔබතුමා ඒකත් ප්‍රතික්ෂේප කරන්න ඕන. විපක්ෂ කවුරු හරි වැරදි වචන කියනවා නම් වැරදි විදිහට හැසිරෙනවා නම් ඔබතුමා ඒකත් ප්‍රතික්ෂේප කරලා ඒකටත් දඬුවම් දෙන්න ඕන. ඒ නිසා මම ඔබතුමාගෙන් ඉල්ලනවා මේ ප්‍රශ්නේ කරුණා කරලා මෙතනින් නතරකරන කාන්තා හිංසනයක් මේ පාර්ලිමේන්තුව තුල ඇති වෙනවයි කියන මතයක් රට තුල ප්‍රචාරණය වෙනකොටම මේ පාර්ලිමේන්තුවේ සියලු දෙනාට මේක අගෞරවයක්. අනිත් එක මේ වචන කපා හැරීම එක්ස්පන්ජ් කරනවා කියලා අපි කිව්වට ඕක ලොකු වහරෙන් පරණ අතීතයේ සම්ප්‍රදායන් අනුව අද කාලේ ඒක ඇති වැඩක් නැහැ. මෙතන කියනකොටම ලෝකෙටම මේක ප්‍රචාරණය වෙලා ඉවරයි. ඒක ආපහු ඇදලා ගන්න ක්‍රමයක් නැහැ. වසලයකවත් එච්චර තමයි. ඒ කොයි වචනේ වැරදි වචන කිව්වත් ඒක එහෙමයි. වසලයා බල්ලකවත් ඒක නිසා කරුණා කරලා ඔබතුමා මේ සභාව පාලනය කරන්න. ඒ වගේම මම කරුණාවෙන් සියලු දෙනාගෙන් ඉල්ලා සිටිනවා මේ අපි කාගෙත් මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී නීති ආධිපත්‍ය පාර්ලිමේන්තුවේ පැවැත්ම රඳා පවතින්නේ මේ පාර්ලිමේන්තුව පිළිබඳව මේ රටේ ජනතාවට විශ්වාසයක් තියෙන තාක් පමණයි. ඒක නිසා මේ විශ්වාසය නැති කරගත්තොත් ඔබ විපක්ෂද අපි ආණ්ඩු පක්ෂද කියන කතාව අදාළ නැහැ. පාර්ලිමේන්තු ක්‍රමයෙන්ම ප්‍රතික්ෂේප වෙයි, රටක් අරාජික වෙයි, රටේ සමස්ත ජනතාවට ඒවායේ අනිටු ප්‍රතිඵල භුක්ති විඳින්න වෙයි. ඒ නිසා කරුණාකරලා ඔබතුමා වැන්නෙන්න ඕනේ නැහැ. ඔබතුමා ගත යුතු තීන්දු ගන්න. ඒ වෙනුවෙන් අපි පෙනී හිටිනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. ගරු රාජ ඇමතුමා, ගරු අමාත්‍යතුමා සඳහන් කර විදිහට යම් කරුණක් සම්බන්ධව ඔබතුමාට ඒ සමාව ඇදීමක් හෝ එහෙම නැත්නම් වැරද්දක් සිදු වෙලා කියන දේ බාර ගන්න සූදානම්ද? දිග කතාවක් කරන්න එපා, කෙටියෙන්ම. නෑ නෑ, ඉතින් කෙටියෙන් කියන්නේ මෙහෙමනේ ගරු නියෝජ්‍ය කතානායකතුමනි, සේරම මගේ අර ඔක්කොම කුණු බේරවැය බෙක්කට කියලා මට දාන්න එපා. ඔබතුමා ඔය පුටුවේ ඉඳලා තීන්දුවක් ගන්න මට කියපු කතා. ඔය මේ ඔක්කොම බලලා ඔබතුමා කැමති තීන්දුවක් ගන්න. එහෙනම් බොහොම ස්තුතියි ගරු. සියලු දෙනාටම දැන් අද සඳහන් කරේ ඒ කාරණේ පිළිබඳව ගරු කතානායකතුමා හෙට දින එනවා. ආවට පස්සේ මේ ගැන විමර්ශනයක් කරලා සභාවට දැනුම් දෙන්න කියලා ඉල්ලීමක් කරනවා. ඊට කලින් ගරු විජේදාස රාජපක්ෂ ඇමතිතුමා සඳහන් කර සියලුම කාරණා මම මේ මූලාසනෙ ඉඳගෙන දැනුම් දීලා තියෙනවා. බොහොම ස්තුතියි ගරු. අග්‍රාමාත්‍යතුමාගෙන් අසන ලබන ප්‍රශ්න ගරු මේජර් සුදස්සන දෙනිපිටි ඇමතිතුමා. ගරු අග්‍රාමාත්‍යතුමාගෙන්